had a wonderful time. අපි දවස් 3ක් විතර මෙහෙ හිටියා. ඒත් මදි වගේ. ඇත්තටම ඔයගොල්ලෝ එනවා නම් අඩුම තරමේ දවස් 2ක් 3ක් ඉන්න බලාගෙන එන්න. මොකද එක දවසකින් නම් ඔයගොල්ලන්ට ඇත්තටම දුක හිතේ ගියොත් ඇවිල්ලා හිටියොත්. හැබැයි ඉතින් වෙලාවක් නැත එක දවසක් හරි කමක් නෑ ඇවිල්ලා ඉන්න යන්න එන්න. දැන් හිතනවා අර මේ පෙන්ට් හවුස් එකේ එක දවසකුයි කබාන එකකත් ඉන්න තිබුණා නම් ෂෝක් කියලා නේ. කබාන එකේ ඉන්න තිබුණා මෙයා ආවේ නැත්තම් it's more like honeymoon place or like for not honeymoon ඉතින් but for a couple. එහෙම මේ මෙතන පොඩක් ස්පේෂස් හින්දා තමයි මේක ගත්තේ බබත් එක්ක. එතකොට අපිට එයාව ඔහේ දාලා හරි ඉන්න පුළුවන් හින්දා. This is very spacious. මේක තමයි පෙන්ට් හවුස් එක. ඉතින් මෙතනට පේන view එක වෙනස් ඇත්තටම. පල්ලෙහා කබානාස් වලට පේන්නේ ගොඩක් රිවර් එක. ඒකත් මාර ලස්සනයි. සද්දේ මාර හයියෙන් ඇහෙනවා ගඟේ සද්දේ. So next time we might try there. Planning to come with a couple of friends. මේ ඉතින් ආයිත් පාරක් එන්න බලාගෙන තමයි අද යන්නේ.